හෙලෝ ඔයගොල්ලෝ හැමදෙනාම මම පිළිගන්නවා කෝඩ් ජංක්ෂන් YouTube වීඩියෝ channel එකට. මම ජනිත් ෆර්නෑන්ඩෝ කෝඩ් ජංක්ෂන් ටීම් එකෙන්. මේ වීඩියෝ එකෙන් මම බලාපොරොත්තු වෙන්නේ අත් වශයෙන්ම ඔයගොල්ලන්ට Arduino boards පිළිබඳව පොඩි හඳුන්වා දීමක් කරන්න. ඉතින් ඒතර ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලන්ගේ අවශ්‍යතාවය පරිදි ඔයගොල්ලන්ට ගැලපෙන Arduino board එක මිලදී ගන්න. ඉතින් දැන් මෙතන මං ගාව තියෙනවා boards දෙකක්. මේ දෙකම Arduino mega boards. මෙතන එකක් Chinese board එකක්, අනිත් එක Italian made board එකක්. බැලුමට ඔයගොල්ලන්ට පේනවා මේ දෙකේම වැඩි වෙනසක් නැහැ. මේ ඉටලියන් බෝඩ් එකේ ඔයගලන්ට පේනවා මෙතන Arduino ලාංඡනය තියෙනවා. නමුත් Chinese බෝඩ් එකේ Arduino ලාංඡනය දකින්න හම්බෙන්නේ නැහැ. මේ බෝඩ්ස් දෙකේම ප්‍රධාන වෙනසකට තියෙන එක විතරයි. බැලුමට කිසිම වෙනසක් දක්නට හම්බෙන්නේ නැහැ. පිටිපස්සේ බැලුවොත් ඔයගලන්ට පේනවා ඉටලියන් බෝඩ් එකේ සුදු පාට බෑග්ග්‍රවුන්ඩ් එකක් තමයි තියෙන්නේ. ඒ වගේම Arduino ලාංඡනය වගේම තව විස්තර කිහිපයක් තියෙනවා. Chinese බෝඩ් එකේ කිසිම දෙයක් දක්නට ලැබෙන්නේ නැහැ. ඔයගලන්ට පුළුවන් මේ Arduino mega board එක රුපියල් 2200ක් වගේ මුදලකට මිලදී ගන්න. මේ Arduino made in China board එක නම් රුපියල් 2000ක් වගේ මිලකට තමයි ගන්න පුළුවන්. රුපියල් 200ක් වගේ ඔයගලන්ට ඉතුරු කරගන්න පුළුවන්. ඒනොට මම රෙකමෙන්ඩ් කරනවා මේ Arduino Italy board එක ගන්න කියලා. මොකද මේකේ කල් පැවැත්ම Arduino Chinese board එකට වඩා ඉතාම ඉහළයි. දැන් වෙළඳ පොලේ ඔයගලන්ට දක්නට ලැබෙනවා Arduino Uno කියලා board එකක්. ඒකේ විශේෂත්වයකට තියෙන්නේ ඒක මීට වඩා ප්‍රමාණයෙන් කුඩයි. ඔයගලන්ට පොඩි ප්‍රොජෙක්ට්ස් වලට Arduino Uno board එක පාවිච්චි කරන්න පුළුවන්. ඒක මිලෙනුත් අඩුයි. නමුත් මෙච්චර ඔයගලන්ට ports එකේ දකින්න ලැබෙන්නේ නැහැ. ඒ වගේම තව board එකක් තියෙනවා Node MCU කියලා. ඔයගලන්ට Wi-Fi සම්බන්ධ මොකක් හරි ප්‍රොජෙක්ට් එකක් කරනවා නම් ඒ board එක මිලදී ගන්න පුළුවන්. ඒකත් මීට වඩා ප්‍රමාණයෙන් කුඩයි. නමුත් ඒක විශේෂත්වයකට තියෙන්නේ ඒකේ inbuilt Wi-Fi තියෙනවා. නමුත් ඒකේ නම් මිල පොඩ්ඩක් මීට වඩා වැඩි. මොකද built-in Wi-Fi පහසුකම මිලියන් වැඩි නිසා. ඉතින් ඔයගලන්ට දැන් කිසියම් අවබෝධයක් තියෙනවා ඔයගලන්ගේ අදාළ ප්‍රොජෙක්ට් එකට අනුව බෝඩ් එකක් සිලෙක්ට් කරගන්න. ඉතින් දැන් මම කියලා දෙන්නම් ප්‍රධාන වශයෙන්ම මේ Arduino mega board එකේ තියෙන ports ගැන පොඩි විස්තරයක්. ඔයගලන්ට ඉස්සෙල්ලාම බලා ගන්න පුළුවන් මෙතන අයිනෙම තියෙනවා PC එකට හරි ඔයගලන්ගේ laptop එකට හරි plug in කරගන්න පුළුවන් port එකක්. ඒ වගේම මෙතන DC in එක තියෙනවා. මේ Arduino boards වල දක්නට ලැබෙන මේන්ම disadvantage එක තමයි මේ වලින් අපිට output කරගන්න පුළුවන් current එක ඉතාම මදි. ඒ කියන්නේ amperage එක මදි. ඒකින්ද උදාහරණයක් විදිහට ඔයගලන්ට මෝටර් එකක් වගේ කරකව ගන්න උනොත් මේ board එකෙන් directly එක කරගන්න පුළුවන් කමක් ලැබෙන්නේ නැහැ. ඒකට ඔයගලන් external circuit එකක් හදාගෙන මේ board එකෙන් ලැබෙන voltage එක උපයෝගී කරගෙන ඒකේ current එක වැඩි කරලා ඔයගලන්ට පුළුවන් මෝටර් එකක් වගේ කරකව ගන්න. නමුත් ඔයගලන්ට LED එකක් වගේ පත්තු කරගන්න මේක ප්‍රමාණවත් වෙන. ඒ වගේම sensors ඒව භාවිතා කරගෙන projects කරන්න ඔයගලන්ට මේ වගේ board එකක් සෑහෙනවා. ඒ වගේම මේ හැම board එකක්ම මිලදී ගන්නකොට ඔයගලන්ට හම්බ වෙනවා free cable එකක් මේ වගේ. මේ ඕනම board එකකට මේ වගේ cable එකක් හම්බ වෙනවා. මේකෙන් කරන්නේ විශේෂයෙන් මේ වගේ මේකට plug කරගන්න එක. අපිට පුළුවන් එතකොට මේ USB port එක ඔයගලන්ගේ laptop එකට හරි පරිගණකයට හරි කෙලින්ම connect කරගන්න. ඒ වගේම දැන් මාකට් එකේ ඔයගලන්ට දක්නට ලැබෙනවා මේ වගේ wires. ඔයගලන් beginner කෙනෙක් නම් ඔයගලන් මේ වගේ wires මිලදී ගන්න. මේවා male wires. ඒතර ඔයගලන්ට ඔයගලන්ගේ project එක පහසුවෙන් extend කරගන්න පුළුවන්. ඒ වගේම breadboards උත් තියෙනවා. මේවා නම් වැඩි ගාණක් වෙන්නේ නැහැ. මේවා ඔයගලන් මිලදී ගන්න කියලා මම ඔයගලන්ට recommend කරනවා. ඔයගලන් beginner කෙනෙක් නම් ඒතර ඔයගලන්ට පහසුවෙන්ම ඔයගලන්ගේ circuit එක extend කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම මේ වගේ LEDs කිහිපයකුත් මිලදී ගන්න. ඒතර ඔයගලන්ට ගෙදරදීම මේවා ප්‍රැක්ටිස් කරලා ඔයගලන්ට අත්දැකීම් ලබාගෙන ඒ කෝඩ්ස් දියුණු කරලා ඔයගලන්ට පුළුවන් විශාල ප්‍රොජෙක්ට්ස් වලට කෙලින්ම යන්න. දැන් මම හිතනවා ඔයගලන්ට කිසියම් අවබෝධයක් තියෙනවා ඔයගලන් පාවිච්චි කරන්න ඕන බෝඩ් එක මොකද්ද, ඒක මොන වගේ ප්‍රොජෙක්ට්ස් වලටද පාවිච්චි කරන්න සුදුසු කියලා අවබෝධය ඔයගලන්ට තියෙනවා කියලා මම හිතනවා. ඉතින් මම ආයමත් කියන්න කැමතියි මේ වගේ Arduino mega boards use කරන්න පුළුවන් සාමාන්‍යයෙන් ප්‍රමාණයෙන් පොඩ්ඩක් විශාල projects වලට. ප්‍රමාණයෙන් කුඩා project එකක් නම් ඔය light එකක් දෙකක් පත්තු කරගන්න නෑ. ඔයගේ කුඩා projects වලට ඔයගලන්ට පුළුවන් Arduino Uno board එක පාවිච්චි කරන්න. ඔයගලන් Wi-Fi සම්බන්ධව project එකක් කරනවා නම් ඔයගලන්ට පුළුවන් Node MCU board එකක් පාවිච්චි කරන්න. නමුත් ඔයගලන්ට මේ mega board එකනොත් වෙනම Wi-Fi module එකක් ආධාරයෙන් ඔයගලන්ට පුළුවන් internet එකත් සමග සම්බන්ධ වෙන්න. ඉතින් මම ඉදිරි වීඩියෝස් වල ටියුටෝරියල්ස් කරන්නේ
මේ Arduino Mega board එකෙන් මේ Mega board එකේ මම පාවිච්චි කරන හැම කෝඩ් එකක්ම ඔයගලන්ට Arduino Uno board එකක් ගත්තත් ඔයගලන්ට ඒ කෝඩ් එක එහෙමම පාවිච්චි කරන්න පුළුවන් හැකියාව ලැබෙනවා. ඉතින් මම ඊළඟ වීඩියෝ එකේදී ස්ටාර්ට්අප් එකක් විදිහට Arduino Mega board එකෙන් LED එකක් පත්තු කරගන්න එක බ්ලින්ක් කරගන්නේ කොහොමද කියලා මම ඔයගලන්ට කියලා දෙන්නම්. මේ වීඩියෝ එකෙන් ඔයගලන් ලබා ගන්න ඕනේ එහෙම නැත්නම් මිලදී ගන්න ඕනේ බෝඩ් එක පිළිබඳ අවබෝධයක් ඔයගලන්ට ලැබුණා නම් අපේ වීඩියෝ එකට ලයික් එකක් දාන්න. ඔයගලන් තාම අපේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඉතින් ඊළඟ වීඩියෝ එකෙන් අපි හම්බෙමු.